දැන් අපි 2005 අවුරුද්දේ ශක්ති විද්‍යාවට ආපු ගැටලුව සාකච්ඡා කරලා බලමු. 2005 5B ප්‍රශ්නේ තමයි ශක්ති විද්‍යාවෙන් අපිට ලැබිලා තියෙන්නේ. දැන් ඒතර ඔයාලා 2005 5B ප්‍රශ්නේ හරවගෙන ගැටලුව හොඳට කියවලා ඊට පස්සේ විවරණෙත් එක්ක සම්බන්ධ වෙන්න. පැහැදිලිනේ? ඉතින් අපි බලමු ඉස්සෙල්ලාම 2005 5B ප්‍රශ්නට අදාළව දීපු ගැටලුව කොහොමද හදන්නේ කියලා. කියනවා මෙහෙම පහත දැක්වෙන 1 සිට 7 දක්වා එක් එක් ප්‍රකාශයට අදාළ ක්‍රියාවලී සඳහා තොලිත රසායනික සමීකරණ ලියන්නලු. ඒ කියන්නේ අපිට දීපු එක් එක් ප්‍රතික්‍රියාවලට අදාළව තොලිත රසායනික සමීකරණ ලියන්නලු පළවෙනි කොටසේ ඉඳලා 7 වෙනි කොටස දක්වා. මම සමහර ළමයි එන්තැල්පි වර්ග දන්නේ නැතුව ඇති පාඩම තියරි ඉවර කරපු ළමයි හෝ ටිකක් හෝ ඉවර කරපු ළමයි දන්නව ඇති එන්තැල්පි ප්‍රධාන එන්තැල්පි වර්ග 14ක් අපේ සිලබස් එකට අදාළව තියෙනවා. මම ඒකේ ඔක්කොම ටික මෙතන කියලා දෙන්න යන්නේ නැහැ. අපේ ප්‍රශ්න වලට අහපු එක් එක් ඒවාට අදාළව විස්තරය මම කරගෙන යන්නම්. ඒක ඔයාලා ඔළුවට දාගන්න නෝට් එකත් හොඳට බලා ගන්න. හරි. අපි බලමුකෝ පළවෙනි ප්‍රශ්නේ මොකක්ද කියලා පළවෙනි අණු කොටස. බ්‍රෝමීන්හි සම්මත ඉලෙක්ට්‍රෝන ලබා ගැනීමේ එන්තැල්පිය. බ්‍රෝමීන්හි සම්මත ඉලෙක්ට්‍රෝන ලබා ගැනීමේ එන්තැල්පිය ඍණ 328යි කිලෝජූල් මවුලයටලු. ඉතින් අපිට මීට අදාළව තොලිත රසායනික සමීකරණය ලියන්නලු. අපි බලමුකෝ. හොඳට මතක තියාගන්න ඉලෙක්ට්‍රෝනීකරණ එන්තැල්පිය කියලා කියන්නේ වායුමය පරමාණුවකට ඉලෙක්ට්‍රෝන මවුලයක් දීලා නැත්නම් වායුමය පරමාණු මවුලයකට ඉලෙක්ට්‍රෝන මවුලයක් දීලා ඒක ඍණායන මවුලයක් සෑදීමේදී සිදුවන එන්තැල්පි විපර්යාසය. පැහැදිලිද බලන අවස්ථාව? එතකොට බ්‍රෝමීන්හි ඉලෙක්ට්‍රෝනීකරණ එන්තැල්පිය එහෙම නැත්නම් ඉලෙක්ට්‍රෝන ලබා ගැනීමේ එන්තැල්පියට අදාළ තුලිත සමීකරණය තමයි මේ තියෙන්නේ. මම ආපහු නිර්වචනය කියන්නම්. සම්මත තත්ත්වය යටතේ නැත්නම් සම්මත අවස්ථාවේ වායුමය පරමාණුවකට නැත්නම් වායුමය පරමාණු මවුලයකට ඉලෙක්ට්‍රෝන මවුලයක් ලබා දී වායුමය අවස්ථාවේ පවතින ඒක ඍණායන මවුලයක් සෑදීමේදී සිදුවන එන්තැල්පි විපර්යාසය. පැහැදිලිනේ? සම්මත තත්ත්වය යටතේ වායුමය පරමාණු මවුලයකට ඉලෙක්ට්‍රෝන මවුලයක් ලබා දී සම්මත තත්ත්වය යටතේ වායුමය අවස්ථාවේ පවතින ඒක ඍණායන මවුලයක් සෑදීමේදී සිදුවන එන්තැල්පි විපර්යාසය. එතන මොකද්ද මේකේ තියරිය? වායුමය පරමාණු මවුලයකට ඉලෙක්ට්‍රෝනයක් දීලා ඒක ඍණායන මවුලයක් හදනවා. ඒක තමයි ඉලෙක්ට්‍රෝනීකරණ එන්තැල්පියේ තියරි නැත්නම් නිර්වචනය. ඒත් දැන් ඔයාලට ගැටලුවක් එන්න පුළුවන්. මේ ක්ලෝරින් වගේ එකකට ඔහොම ඉලෙක්ට්‍රෝනයක් දෙන්න පුළුවන් ද ඉලෙක්ට්‍රෝනීකරණ එන්තැල්පියට අදාළව. මෙයාට දෙන්න බෑ. ඒකට හේතුව දී පරමාණු වලට දෙන්න බෑ ඉලෙක්ට්‍රෝන. දෙන්න පුළුවන් වායුමය පරමාණු වලට විතරයි. එතකොට මේ ක්ලෝරින්ට ඉලෙක්ට්‍රෝනයක් දෙනවා නම් ඒක Cl2 වලට දෙන්න බෑ. Cl ගෑස්ට තමයි ඉලෙක්ට්‍රෝන දෙන්න ඕන. පැහැදිලිනේ? ඒක හොඳට මතක තියාගන්න. ඒ කියන්නේ තියරි චුට්ටක් අඩුපාඩු තියෙන තැන් තියෙනවා නම් ඒව හදාගන්න. මම කියනවත් එක්ක නෝට් එකක් පොඩි නෝට් එකක් හදාගන්න. පැහැදිලිනේ? එතකොට ඉලෙක්ට්‍රෝනීකරණ එන්තැල්පි කියන්නේ වායුමය පරමාණු මවුලයකට ඉලෙක්ට්‍රෝන මවුලයක් දීලා ඒක ඍණායන මවුලයක් සෑදීම. එතකොට මේ Cl2 වගේ එක්කෙනෙකුට ඉලෙක්ට්‍රෝනීකරණ එන්තැල්පි කරන්න බෑ. ඒක D පරමාණුකයි. පැහැදිලිනේ? එතකොට ඉලෙක්ට්‍රෝනයක් දෙනවා නම් ඒක එක පරමාණුවක් වෙන්න ඕන. ඒක පරමාණුක වෙන්න ඕන. පැහැදිලිද? එහෙනම් මේ පළවෙනි කොටස එතනින් ඉවරයි. හරි. පළවෙනි කොටසට අපි සම්පූර්ණයෙන් ඉවර කරනවා. එතකොට බ්‍රෝමීන්හි ඉලෙක්ට්‍රෝනීකරණ එන්තැල්පියට අදාළ තුලිත සමීකරණය ලිව්වා. ඊළඟට තියෙනවා මැග්නීසියම් ක්ලෝරයිඩ්හි සම්මත උත්පාදන එන්තැල්පිය ලියන්න ඕන. ඒකත් මම විස්තර සහිතව ලියන්නම්. එතකොට යම් කෙනෙක්ගේ සම්මත උත්පාදන එන්තැල්පිය කියන්නේ සම්මත තත්ත්වය යටතේ ඊට වචන වල දාගන්න. සම්මත තත්ත්වය යටතේ නැත්නම් සම්මත අවස්ථාවේ පවතින මූලද්‍රව්‍ය හෝ සම්මත අවස්ථාවේ මූලද්‍රව්‍ය මගින් සංයෝග මවුල එකක් සෑදීමේදී සිදුවන එන්තැල්පි විපර්යාසය. සම්මත අවස්ථාවේ මූලද්‍රව්‍ය මගින් සංයෝග මවුල එකක් සෑදීමේදී සිදුවන එන්තැල්පි විපර්යාසය. පැහැදිලිනේ?
සම්මත අවස්ථාවේ මූලද්‍රව්‍ය මගින්. ඒ කියන්නේ සම්මත අවස්ථාවේ තියෙන මූලද්‍රව්‍ය මගින් සංයෝග මවුල එකක් සෑදීමේදී සිදුවන එන්තැල්පි පරයාසයලු. එතකොට මේ සංයෝග මවුල එකක් කියලා එක්කෙනා පළපැත්තේ හැමතිස්සෙම ඉන්නේ. එතකොට මේ සංයෝගය හදන්න ඕනේ ඒ අදාළ මූලද්‍රව්‍ය ටික සම්මත අවස්ථාවේ තියලා. ඒකට කියනවා සම්මත උත්පාදන එන්තැල්පි කියලා. එතකොට යම් සංයෝගයක උත්පාදන එන්තැල්පි කියන්නේ අදාළ සංයෝගය හදන්න ඕන එයාගේ ඒ අදාළ සංයෝගයේ තියෙන මූලද්‍රව්‍ය ටික සම්මත අවස්ථාවේ තියාගෙන. ඒකට කියනවා සම්මත උත්පාදන එන්තැල්පි කියලා. හරි අපි බලමුකෝ. එතකොට දැන් මැග්නීසියම් තියෙනවනේ. එතකොට මේ මැග්නීසියම් ක්ලෝරයිඩ් හදන්න මැග්නීසියම් ඕන. එහෙනම් මේ පැත්තේ මැග්නීසියම් ඉන්න ඕන. එතකොට මැග්නීසියම් වල සම්මත අවස්ථාව මොකක්ද? ඝන අවස්ථාව. මොකද්ද මේ සම්මත අවස්ථාව කියලා කියන්නේ? සම්මත උෂ්ණත්වයේදී හා සම්මත පීඩනයේදී. සම්මත උෂ්ණත්වයේදී හා සම්මත පීඩනයේදී මූලද්‍රව්‍යයක් වැඩිපුරම පවතින ආකාරයට කියනවා එයාගේ සම්මත අවස්ථාව කියලා. එහෙම නැත්නම් ඔයාලා දන්නවා ආවර්ත වගුවේ එහෙම නැත්නම් කාමර උෂ්ණත්වයේ ආවර්ත වගුවේ තියෙන ආකාරයට තමයි කියන්නේ සම්මත අවස්ථාව කියලා. පැහැදිලිනේ? ඒතර සංයෝගයක සම්මත අවස්ථාව කියන්නේ සම්මත උෂ්ණත්වය හා සම්මත පීඩනයේදී අදාළ සංයෝගය වැඩි අදාළ මූලද්‍රව්‍ය බහුලවම පවතින ආකාරයට කියනවා අදාළ මූලද්‍රව්‍යයේ සම්මත අවස්ථාව කියලා. එතකොට මැග්නීසියම් නම් බහුලවම තියෙන්නේ කොහොමද? මැග්නීසියම් මේ ඝනය විදියට, සොලිඩ් විදියට. එහෙනම් අපි දැන් මෙයාගේ සම්මත උත්පාදන එන්තැල්පි ලියනකොට එයාගේ මැග්නීසියම් ඕනනේ. එහෙනම් මැග්නීසියම් ඉන්නේ සම්මත අවස්ථාවේ. එයාට ඒතර තව එකතු වෙන්න ඕන කවුද? ක්ලෝරින් කියන එක්කෙනා. අපි බලමු ක්ලෝරින් ඉන්නේ අවර්තවක ඉන්නේ ද කාම්පෘෂ්ණත් ඉන්නේ Cl විදියට නෙවෙයි කවුරු විදියටද? Cl2 විදියට. පැහැදිලිනේ? එතකොට Cl2 ක්ලෝරින් හැමතිස්සෙම ඉන්නේ මොන අවස්ථාවේද? වායු අවස්ථාවේ. එතකොට මෙන්න මේකට කියනවා මැග්නීසියම් ක්ලෝරයිඩ් වල සම්මත උත්පාදන එන්තැල්පිය කියලා. එතකොට මේක ලිව්වට පස්සේ තුලිතද කියලා බලන්නත් ඕන. තුලිතයිනේ. මේ පැත්තේ මැග්නීසියම් එකයි මේ පැත්තේ මැග්නීසියම් එකයි. Cl2 දෙක නැත්නම් ක්ලෝරින් දෙකයි ක්ලෝරින් දෙකයි. පැහැදිලිද? එතකොට යම් සංයෝගයක උත්පාදන එන්තැල්පි කියන්නේ සම්මත අවස්ථාවේ තියෙන මූලද්‍රව්‍ය මගින් සංයෝග මවුල එකක් සෑදීම කියන කොටස. ඒතර තවත් උදාහරණයක් මම කිව්වොත් ඔකට සෝඩියම් ඔක්සයිඩ් වගේ සංයෝගයේ උත්පාදන එන්තැල්පිය අහුවොත්. සෝඩියම් ඔක්සයිඩ් වල මම සූත්‍රය ලිව්වා. ඒතර සෝඩියම් ඔක්සයිඩ් වල උත්පාදන එන්තැල්පිය අහුවොත් ඒතර බලන්නකො සෝඩියම් ඔක්සයිඩ් හැදෙලා තියෙන්නේ කාගෙන්ද? සෝඩියම් ඕන. එහෙනම් සෝඩියම් ලිව්වා. ඒතර සෝඩියම්ගේ සම්මත අවස්ථාව බහුලවම පවතින ආකාරය මොකද්ද? ඝන අවස්ථාව. පැහැදිලිනේ? ඒතර යම් සංයෝගයක් ඒකේ තියෙන මූලද්‍රව්‍ය සම්මත අවස්ථාවේ තියාගෙන හදා ගැනීමට කියනවා සම්මත උත්පාදන එන්තැල්පි කියලා. ඒතර මේ සෝඩියම් ඔක්සයිඩ් හදන සෝඩියම් ඕනේ. එහෙනම් සෝඩියම්ගේ සම්මත අවස්ථාව කියන්නේ බහුලවම පවතින ආකාරය තමයි ඝන. ඊළඟට එයා හදන ඔක්සිජන් ඕන. තුලිත කිරීම පස්සේ කරන්නේ. ඒතර ඔක්සිජන්ගේ සම්මත අවස්ථාවෙන් තමයි බහුලවම පවතින කවුරු විදියටද? O2 ගෑස් විදියට. ඔන්න ලිව්වා. හැබැයි පොඩි අවුලක් තියෙනවා. තුලිත නැහැ. පැහැදිලිනේ? ඒතර ඔයාලා බොහෝ අය කරන්නේ මෙන්න මෙතෙන්ට දෙකක් දාලා තුලිත ගන්න පුළුවන්. ඒතර ඔක්සිජන් මේ පැත්තේ ඔක්සිජන් දෙකයි. දැන් මේ පැත්තේ ඔක්සිජන් එකයිනේ. ඒතර මෙතන ඔක්සිජන් දෙකයි, මෙතන ඔක්සිජන් එකයි, මෙතන සෝඩියම් එකයි, මෙතන සෝඩියම් දෙකයිනේ. එතකොට අපිට භාග සංඛ්‍යා දාන්න බැරි නිසා මෙතන ඔක්සිජන් දෙකක් නිසා මෙතනත් ඔක්සිජන් දෙකක් වෙන මෙතන දෙකෙන් ගුණ කරන්න ඕනේ. එතන සෝඩියම් මෙතන දෙකයි මෙතන දෙකයි ඔක්කොම හතරක් වෙන මෙතන හතරක් දාන්න ඕනේ. එහෙම කරන්න බෑ. එන්තැල්පි පාඩමේදී භාග සංඛ්‍යා තියෙන්න පුළුවන්. පැහැදිලිනේ? එන්තැල්පි පාඩමේදී විතරක් තුලිත ප්‍රතික්‍රියාවල භාග සංඛ්‍යා තියෙන්න පුළුවන්. එතකොට මේ එන්තැල්පි පාඩමේදී තුලිත ප්‍රතික්‍රියා ලියන්නේ එන්තැල්පියට අදාළව. එතකොට එන්තැල්පියට අදාළව නිර්වචනයට අදාළව තමයි ලියන්නේ. එතකොට ඒකේ සම්මත උත්පාදන එන්තැල්පියේදී හැමතිස්සෙම හදන්නේ සංයෝග මවුල එකයි. හැමතිස්සෙම සම්මත උත්පාදන එන්තැල්පියේදී හදන්නේ සංයෝග මවුල එකයි. සම්මත තත්ත්වය යටතේ සම්මත අවස්ථාවේ පවතින මූලද්‍රව්‍ය මගින් සංයෝග මවුල එකක් සෑදීමේදී සිදුවන එන්තැල්පි විපර්යාසය. එතකොට සංයෝග මවුල එකයිනේ. මෙතන තියන අගය මේ එක කියන අගය වෙනස් කරන්න බෑ. එහෙනම් ලේසියෙන් අපිට තුලිත කරන්න පුළුවන්. මෙතන ඔක්සිජන් එකයිනේ. එහෙනම් මෙතනත් එකක් වෙන්න O2 භාගයක් දානවා. ඊළඟට මෙතන සෝඩියම් දෙකක් නිසා මෙතෙන්ට සෝඩියම් දෙකක් දානවා. අන්න දැන් තුලිතයි. පැහැදිලිනේ අවස්ථාව? මම මේ වෙන උදාහරණයක් අරන් ගත්තේ.
ඒතර ඕකට තමයි කියන්නේ සම්මත උත්පාදන එන්තැල්පිය කියලා. ඒතර මැග්නීසියම් ක්ලෝරයිඩ් වල නේ අහලා තියෙන්නේ. එහෙනම් මැග්නීසියම් ක්ලෝරයිඩ් වල සම්මත උත්පාදන එන්තැල්පිය ලිව්වා. අපි බලමු තුන්වෙනි කොටස මොකක්ද කියලා. හරි. ඊට පස්සේ අපිට ඒකේ තුන්වෙනි අණු කොටස කියලා තියෙනවා ස්ටයිරික් අම්ලයේ. එහෙම නැත්නම් සූත්‍රය දීලා තියෙනවා C17H35 COOH. ලොකු සූත්‍රයක්. හි සම්මත දහන එන්තැල්පිය මෙච්චරයි කියලා. එතකොට මේකේ තුලිත ප්‍රතික්‍රියාවනේ අපි ලියන්න ඕනේ. හොඳට මතක තියාගන්න දහන එන්තැල්පිය කියලා කියන්නේ මූලද්‍රව්‍ය හෝ සංයෝග මවුල එකක්. මේක නම් සංයෝගයක්නේ. නිර්වචනය වුණනම් මූලද්‍රව්‍ය හෝ සංයෝග මවුල එකක් වැඩිපුර O2 සමග ප්‍රතික්‍රියා කිරීමේදී සිදුවන එන්තැල්පි පරාසය. පැහැදිලිද? මූලද්‍රව්‍ය හෝ සංයෝග මවුල එකක්. කියන්නේ මේ පැත්ත එකයි. මවුල එකක් වැඩිපුර O2 සමග දහනය කිරීමේදී සිදුවන එන්තැල්පි පරාසයට තමයි කියන්නේ දහන එන්තැල්පිය කියලා. එතකොට දහන එන්තැල්පිය ලියනකොට ඒ අදාළ දේවල් ටික මේ පැත්තේ ලියනවා. ඒ කියන්නේ සංයෝගය හා O2 ප්‍රතික්‍රියක පැත්තේ පළ පැත්තේ ලියනවා මේ අදාළ සංයෝගය හෝ මූලද්‍රව්‍ය O2 සමග ප්‍රතික්‍රියා කරලා පස්සේ හැදෙන පළ ටිකක්. ඒක තමයි දහන එන්තැල්පියේ ප්‍රතික්‍රියාව වෙන්නේ. එතකොට මෙන්න මේ සංයෝගය O2 සමග ප්‍රතික්‍රියා කරලා පස්සේ හැදෙන්නේ මොකක්ද? මේ සංයෝගය දැක්ක ගමන් බය වෙන්න එපා. සමහර අය විදියට අවස්ථාවේදී තුන්වෙනි පාඩමේදී එහෙම නැත්නම් ඕගනික් වලට ඔයාලා ගුරුවරු උගන්වලා ඇති ඔයාලට සාමාන්‍යයෙන් කාබන් හයිඩ්‍රජන් කියන සංයෝගයක්. පැහැදිලිනේ? මේක එක තැන් වල උගන්වනවා. සමහර අය තුන්වෙනි පාඩමේ උගන්වනවා. සමහර අය ඕගනික් පාඩමේ උගන්වනවා. ඒ කොහොම අවස්ථාවක් ඉගෙනගෙන නැත්නම් මෙන්න තියරිය. කාබන් හයිඩ්‍රජන් තියෙන සංයෝගයක් හෝ කාබන් හයිඩ්‍රජන් ඔක්සිජන් තියෙන සංයෝගයක් O2 එක්ක දහනය කරොත් එහෙම එවනතම O2 එක්ක ප්‍රතික්‍රියා කරොත් එහෙම හැදෙන්නේ හැමතිස්සෙම පළ විදියට CO2 හා ජලය. ඒක නිශ්චිත තීරයක් කියලා මතක තියාගෙන ඉන්න. පැහැදිලිනේ? කාබන් හයිඩ්‍රජන් තියෙන සංයෝගයක් හෝ කාබන් හයිඩ්‍රජන් ඔක්සිජන් තියෙන සංයෝගයක් O2 සමග සම්පූර්ණයෙන් දහනය කරොත් සාමාන්‍යයෙන් ලැබෙන්නේ කාබන් ඩයොක්සයිඩ් එක්ක ජලය. එහෙනම් මේ සංයෝගය ලොකු සංයෝගයක් වගේ දැක්කට මේකේ තියෙන කාබන් හයිඩ්‍රජන් ඔක්සිජන් නේ මේ අවස්ථාවනේ. එහෙනම් එයා O2 සමග දහනය කරොත් හැදෙන්නේ පළ විදියට කවුද? CO2 හා the CO2 gas හා H2O liquid ද්‍රව ජලය. පැහැදිලිද? ද්‍රවක තමයි දහන එන්තැල්පිය. හැබැයි තුලිත නැහැ. එයිගේ බලන්නකො මේ පැත්තේ කාබන් ගොඩක් තියෙන ඔක්සිජන් එහෙමනේ තියෙන්නේ. එහෙනම් මේක අපි දහන එන්තැල්පිය ලිව්වට තුලිත නැහැනේ. තුලිත එකනේ අපෙන් අහන්නේ. නම් මේක තුලිත කරන්න ඕන. දැන් බලන්නකො මේ පැත්තේ වම් පැත්තේ එහෙම නැත්නම් ප්‍රතික්‍රියක පැත්තේ කාබන් ඔක්කොම කීයද? 17 නෙවෙයි 18යි. මෙතනත් එකක් තියෙනවනේ. එහෙනම් මේ පැත්තේ කාබන් 18යි නම් මෙතෙන්ට 18ක් දාලා කාබන් තුලිත කරන්න පුළුවන් නේ. එහෙනම් මෙතනත් කාබන් 18යි මෙතනත් කාබන් 18යි. තව විශේෂ දෙයක් කිව්වොත් එහෙම මේ වගේ ප්‍රතික්‍රියාවක මේ ගොඩම කරනවා. මේ වගේ ප්‍රතික්‍රියාවක් තුලිත කරන්න ආවට පස්සේ ඔයාලා මුලින්ම මේ ඔක්සිජන් වගේ එකක් තුලිත කරන්න යන්න එපා. පැහැදිලිද? මේ ඔක්සිජන් වගේ මූලද්‍රව්‍යයක් තුලිත කරන්න යන්න එපා. ඒකට හේතුව බලනකොත් ස්ථාන ගොඩක ඔක්සිජන් පරමාණු තියෙනවනේ. ඒතර ඒ වගේ පරමාණු නැත්තම් මූලද්‍රව්‍ය තියෙනවා නම් එයාලා තුලිත කරන්න අපි ඒ තුලිත කිරීමේ අවසානම අධීරයේදී. පැහැදිලිනේ? ඒතර යම් පරමාණුවක් ස්ථාන කිහිපයක තියෙනවා නම් ඒ වගේ පරමාණු මුලින් තුලිත කරන්න යන්නේ නැහැ. මොකද එහෙම තුලිත කරොත් වර්ධනව සූත්‍රය. ඒ නිසා මම කාබන් ගත්ත ලේසියට හයිඩ්‍රජන් ගන්නත් පුළුවන්. කාබන් මේ පැත්ත 18ක් නිසා මෙතන දානවා 18ක්. හයිඩ්‍රජන් ගත්තොත් මෙතන 35යි මෙතන 1යි 36යි. පැහැදිලිද? එතකොට එහෙනම් මෙතන හයිඩ්‍රජන් 36ක් වෙන්න මෙතනට දානවා 18ක්. එතකොට මෙතන ජල අණුවේ හයිඩ්‍රජන් දෙකක් තියෙනවනේ. එතකොට 18ක් දැම්මොත් එනවා හයිඩ්‍රජන් 36ක්. පැහැදිලිනේ? මේ පැත්තේ හයිඩ්‍රජන් 36යි මේ පැත්තේ ජලය දානවා. එතකොට 18ක්. එතකොට ඉබේටම 36ක් බවට පත් වෙනවා. දැන් අපේ කාබනුත් තුලිතයි හයිඩ්‍රජන් තුලිතයි. හැබැයි ඔක්සිජන් තුලිත නැහැ. ඒක දැන් බලමු ඔක්සිජන්. මේ පැත්තේ ඔක්කොම ඔක්සිජන් ගත්තොත් එහෙම මෙතන එකේම 18ක් තියෙනවා. ඒ ජල අණුව තුල ඔක්සිජන් එකයිනේ තියෙන්නේ. ඒතකොට 18ක් තියෙනවා. මෙතන දෙකේම 18ක් තියෙනවා. එතකොට මෙතනින් 36ක් එනවා. මෙතනින් 18ක් එනවා. එතකොට ඔක්කොම 54යි. අපි මෙතන බලමුකෝ. මෙතන මේ ඔක්සිජන් දෙක ස්ථිරයි නිශ්චිතයිනේ. ඒක වෙනස් වෙන්නේ නැහැනේ. එහෙනම් මේ පැත්තේ ඔක්සිජන් 54ක් තියෙනවා නම්
මේ පැත්තේ ඔක්සිජන් 54ක් තියෙනවා නම් මේ පැත්තේ සමස්තය ඔක්සිජන් 54ක් තියෙන්න ඕනනේ. පැහැදිලි නේ? එතකොට මෙතන ඔක්සිජන් කොහොමද දෙකක් තියෙන නිසා තව අපිට අලුතෙන් ඕන කීයක් විතරද? 52යිනේ. එහෙනම් මෙන්න මෙතෙන්ට අගයක් දැම්ම නම් හරිනේ. එතකොට මෙතන O2 තියෙන නිසා 26ක් දාපු ගමන් 52ක් එනව නේද? හරිද? ඔන්න මම ලේසියට තුලිත කරා. එතකොට මෙතන 52යි, මෙතන 2යි 54යි. එහෙනම් තුන්වෙනි අණු කොටසේ තුලිත ප්‍රතික්‍රියාව ලියුවා. අපි බලමු හතරවෙනි අණු කොටස මොකක්ද තියෙන්නේ කියලා. හරි. අපිට ඒකේ හතරවෙනි අණු කොටස කියනවා මැග්නීසියම්හි පළමු සම්මත පළමු අයනීකරණ එන්තල්පිය හා දෙවන අයනීකරණ එන්තල්පිය පිළිවෙලින් කියලා දීලා තියෙනවා. එහෙනම් අපිට ලියන්න ඕනේ මේකේ තුලිත ප්‍රතික්‍රියාව විදිහට මැග්නීසියම්හි පළමු අයනීකරණ එන්තල්පියයි දෙවන අයනීකරණ එන්තල්පියයිනේ. එතන මොකද්ද මේ අයනීකරණ එන්තල්පිය කියන්නේ? එකක් මම විස්තර කරොත් සම්මත අවස්ථාවේ වායුමය අවස්ථාවේ පවතින මූල ද්‍රව්‍යයක් මගින් එයට ලිහිල්වම බැඳී ඇති ඉලෙක්ට්‍රෝනයක් ඉවත් කර වායුමය ඒක ධනායන මවුලයක් සෑදීමේදී සිදුවන එන්තල්පි විපර්යාසයට තමයි කියන්නේ අයනීකරණ එන්තල්පිය කියලා. බලන්න තේරුණාද කියලා? සම්මත තත්ත්වය යටතේ නැත්නම් සම්මත අවස්ථාවේ වායුමය තත්ත්වය යටතේ පවතින මූලද්‍රව්‍ය පරමාණු මවුලයකින් එයට ලිහිල්වම බැඳී ඇති ඉලෙක්ට්‍රෝන මවුලයක් ඉවත් කර ඒක ධනායන මවුලයක් සෑදීම. කෙටියෙන් කිව්වොත් වායුමය පරමාණු මවුලයකින් ඉලෙක්ට්‍රෝන මවුලයක් ඉවත් කරලා ඒක ධනායන මවුලයක් හදනවා. ඒකට තමයි කියන්නේ පළමු අයනීකරණ එන්තල්පිය කියලා. එහෙනම් මෙන්න මැග්නීසියම් අපිට සාමාන්‍ය මැග්නීසියම් ගණනය තියෙන්නේ. නමුත් ඔය එන්තල්පිය ලියනකොට එයා ගන්න ඕනේ ගෑස් කරලා. කියන්නේ වායු තත්ත්වයටපත් කරලා. එතකොට වායුමය පරමාණුවකින් තමයි ඉලෙක්ට්‍රෝන ඉවත් කරන්නේ. එතකොට වායුමය පරමාණු මවුලයකින් ඉලෙක්ට්‍රෝන ඉවත් කරලා පස්සේ අපිට ලැබෙනවා මැග්නීසියම් ධනායන. හරිනේ? ඉලෙක්ට්‍රෝන එකයි. එතකොට මේ වායුමය මැග්නීසියම් පරමාණුවෙන් ඉලෙක්ට්‍රෝනයක් ඉවත් කරලා ඒක ධනායන සෑදීමට තමයි කියන්නේ යාගේ පළමු අයනීකරණ එන්තල්පිය කියලා. ඊට පස්සේ ඒකම කියනවා යාගේ දෙවන අයනීකරණ එන්තල්පිය කියලා. උතර මතක තියාගන්න අර තියරියම තමයි චූටි වෙනසයි තියෙන්නේ දෙවන අයනීකරණ එන්තල්පිය කියලා කියන්නේ. යම් මූල ද්‍රව්‍යයක දෙවන අයනීකරණ එන්තල්පිය කියලා කියන්නේ සම්මත තත්ත්වයටතේ වායුමය අවස්ථාවේ පවතින ඒක ධන අයන මවුලයකින්. ඒ කියන්නේ අර පළමු අයනීකරණය කරාට පස්සේ ලැබිච්ච අයන තියෙනනේ. එයා ඒක ධන අයන මවුලයකින් එයට ලිහිල්වම බැඳී ඇති ඉලෙක්ට්‍රෝනයක් ඉවත් කිරීම. පැහැදිලිද? එතකොට මේ ධන එකෙන් තව ඉලෙක්ට්‍රෝනයක් ඉවත් කරොත් එනවා ධන කීයද? 2 කියන අවස්ථාව. ඕකට කියනවා දෙවන අයනීකරණ එන්තල්පිය කියලා. පැහැදිලිද අවස්ථාව? සම්මත අවස්ථාවේ වායුමය තත්ත්වයටතේ පවතින ඒක ධන අයන මවුලයකින් එයට ලිහිල්වම බැඳී ඇති ඉලෙක්ට්‍රෝනයක් ඉවත් කර ද්විධන අයන මවුලයක් සෑදීමේදී සිදුවන එන්තල්පි විපර්යාසය. පැහැදිලිනේ? ඔළුවට ගියානේ. එහෙනම් හතරවෙනි අණු කොටසේ තුලිත ප්‍රතික්‍රියාව ඉවරයි. හරි. ඒකේ පස්වෙනි අණු කොටස කියනවා එතකොට මැග්නීසියම්හි සම්මත තූකරණ එන්තල්පිය. මැග්නීසියම්හි සම්මත තූකරණ එන්තල්පිය කියලා. එතකොට මතක තියාගන්න ඔය තූකරණ එන්තල්පිය බොහෝ වෙලාවට ඌර්ධෝපාදනයට සමානයි. තූකරණ එන්තල්පිය බොහෝ වෙලාවට ඌර්ධෝපාතනයට සමානයි. එතකොට තූකරණය නැත්නම් ඌර්ධෝපාතනය කියලා කියන්නේ ඝන අවස්ථාවේ පවතින මූලද්‍රව්‍යයක් කෙලින්ම වායු අවස්ථාවට පත් කිරීමේදී සිදුවන එන්තල්පි විපර්යාසය. එහෙනම් මැග්නීසියම් ඝනයනේ තියෙන්නේ. එයා ගෑස් කිරීමට කියනවා තූකරණය නැත්නම් ඌර්ධෝපාතනය කියලා. පැහැදිලිනේ? ඝන අවස්ථාවේ පවතින මූලද්‍රව්‍යයක් සම්පූර්ණයෙන්ම වායු තත්ත්වයට පත් කිරීමේදී සිදුවන එන්තල්පියට කියනවා ඌර්ධෝපාතන එන්තල්පිය කියලා. නැත්නම් තූකරණ කියලා කියන්නත් පුළුවන්. ඒතර එතනින් පස්වෙනි අණු කොටස සම්පූර්ණයි. හරි. ඒකේ හයවෙනි අණු කොටස කියනවා මැග්නීසියම් බ්‍රෝමයිඩ් හි සම්මත දැලිස් එන්තල්පිය කියලා. හරිනේ? එතකොට දැලිස් එන්තල්පිය කියන එක මම චුට්ටක් විග්‍රහ කරලා දෙන්නම්. දැලිස් එන්තල්පිය මම මේක 2005 ගානක් නිසා පරණ සිලබස් එකට අදාළව දැලිස් එන්තල්පිය ලියනවා. නමුත් 2019න් පස්සේ
සිලබස් අලුත් වෙච්ච ළමයින්ට දැලිස් එන්තැල්පිය චුට්ටක් දෙපැත්තම ආරු වෙනවා. නැත්නම් වෙනස් නිර්වචනයක් තමයි තියෙන්නේ. පැහැදිලිද? මම මේක පරණ සිලබස් එකේ ගානක් නිසා ඒ කාලේට අදාළව දැලිස් එන්තැල්පිය නිර්වචනයට අදාළව ගාන හදනවා. ඒතර අලුත් සිලබස් එකේ ගානක් ආවට පස්සේ මම දැලිස් එන්තැල්පිය ඒ අවස්ථාවට අදාළව නිවැරදි නිර්වචන ලියලා විස්තර කරලා දෙන්නම්. ඒතර මම මෙතන කියලා දෙන්නේ ඒ කාලේට අදාළව දැලිස් එන්තැල්පියට අදාළව ගාන හදන එක තමයි. පැහැදිලිනේ? ඒතර 6 වෙනි අණු කොටස කියනවා මැග්නීසියම් බ්‍රෝමයිඩ් වල දැලිස් එන්තැල්පිය ලියන්න ඕනේ. එතකොට මැග්නීසියම් බ්‍රෝමයිඩ් වල දැලිස් එන්තැල්පිය කියලා කියන්නේ මෙන්න මෙහෙම එකක්. වායුමය කැටායන හා ඇනායන. වායුමය කැටායන හා ඇනායන එකට එකතු වී ඝන අයනික සංයෝග මවුලයක්. ඝන අයනික සංයෝග මවුලයක් සෑදීමේදී සිදුවන එන්තැල්පි විපර්යාසයට තමයි කියන්නේ දැලිස් එන්තැල්පිය කියලා. පැහැදිලිද? වායුමය තත්ත්වය යටතේ කැටායන හා ඇනායන එකට එකතු වී නැත්නම් ප්‍රතික්‍රියා වී ඝන අයනික සංයෝග මවුල එකක් සෑදීමේදී සිදුවන එන්තැල්පි විපර්යාසය. ඉතින් බලමු මේ. ඒතර ඝන සංයෝග වෙන්නේ මැග්නීසියම් බ්‍රෝමයිඩ් නේ. එහෙනම් එයා හැදෙන්න ඕන කැටායන හා ඇනායන එකට එකතු වෙලා. එතකොට ඒ කැටායන හා ඇනායන එකට එකතු වෙලා මැග්නීසියම් බ්‍රෝමයිඩ් මවුල එකක් හැදෙන්න ඕන. ඒතර එහෙනම් බලමුකෝ මේකේ කැටායනයේ විදියට ඉන්න ඕන එහෙනම් කවුද? මැග්නීසියම් බ්‍රෝමයිඩ් කියන එක කැටායනයේ විදියට ඉන්න ඕන. සාමාන්‍යයෙන් ඔය දෙවෙනි කාණ්ඩයේ මූලද්‍රව්‍ය වලට ඉන්න පුළුවන් ධන අවස්ථාව විතරයි තියෙන්නේ. සංයෝගයකදී ධනායන බවට විතරයි පත් වෙන්න පුළුවන්. ඒතර මේ මැග්නීසියම් කියන්නේ දෙවන කාණ්ඩයේ මූලද්‍රව්‍යයක් නේ. ඒතර පළවෙනි කාණ්ඩයේ ඉන්නේ සෝඩියම්, දෙවෙනි කාණ්ඩයේ ඉන්නවා මැග්නීසියම්. එතකොට ඔය දෙවෙනි කාණ්ඩයේ මූලද්‍රව්‍ය වලට සංයෝග වලදී ඉන්න පුළුවන් ධන දෙක අවස්ථාවේ විතරයි. එහෙනම් මේ මැග්නීසියම් බ්‍රෝමයිඩ් හැදෙනකොට මේ සංයෝගයේ කැටායන වෙන්න ඕන කවුද? මැග්නීසියම් ධන දෙක. ඇයි ආ සංයෝගයේ තියෙන ධන දෙක අවස්ථාවනේ? අවස්ථාව වායු. පැහැදිලිනේ? ඊළඟට සාමාන්‍යයෙන් 17 වෙනි කාණ්ඩේ, ඒ කියන්නේ ෆ්ලෝරින්, ක්ලෝරින් වගේ ඒවට, එහෙම නැත්නම් බ්‍රෝමින් වගේ ඒවට සාමාන්‍යයෙන් හදන්න පුළුවන් ඍණ අයනය වෙන්නේ ඍණ එක විතරයි. එතන මෙයා ධන අයනේ නම් බ්‍රෝමින් කියන්නේ ඍණ අයන වෙන්න එපායි. එතන මේ දෙකේ සංයෝගය හැදෙන්නේ. එතන මැග්නීසියම් ධන අයන වෙනකොට බ්‍රෝමින් ඍණ අයන වෙනවා. එතකොට බ්‍රෝමින් කියලා කියන්නේ ඍණ 1. මොකද 17 වෙනි කාණ්ඩයේ මූලද්‍රව්‍ය වලට ගන්න පුළුවන් ඉලෙක්ට්‍රෝන 1යි. ඒ නිසා මෙතන බ්‍රෝමින් ඍණ 2 නෙවෙයි ඍණ විතරයි. පැහැදිලිනේ? එහෙනම් ඔන්න මැග්නීසියම් බ්‍රෝමයිඩ් වල දැලිස් එන්තැල්පිය. හැබැයි තුලිත නැහැ නේද? මේක තුලිත කරන්නත් ඕන. මැග්නීසියම් නම් තුලිතයි. මැග්නීසියම් පරමාණු 1යි, මැග්නීසියම් 1යි. මෙතන බ්‍රෝමින් 2ක් තියෙනවා. මේ පැත්තේ තියෙන බ්‍රෝමින් 1යි. එහෙනම් මෙතෙන්ට 2ක් දාපු ගමන් එයා තුලිතයි. පැහැදිලිද? එතකොට යම් කෙනෙකුගේ දැලිස් එන්තැල්පිය කියන්නේ සම්මත තත්ත්වයටතේ කැටායන හා ඇනායන වායුමය තත්ත්වයටතේ කැටායන හා ඇනායන එකට එකතු වී අයනික සංයෝග මවුල එකක් සෑදීමේදී සිදුවන එන්තැල්පි විපර්යාසය. හරි. ඒකේ 7 වෙනි අණු කොටස කියනවා බ්‍රෝමීන්හි සම්මත බන්ධන විඝටන එන්තැල්පිය කියලා. බ්‍රෝමීන්හි සම්මත බන්ධන විඝටන එන්තැල්පිය. නැත්නම් Br2 හි සම්මත බන්ධන විඝටන එන්තැල්පිය කියලා. එතකොට ඔය බන්ධන විඝටන එන්තැල්පිය කියන්නේ වායුමය තත්වයේ තියෙන සංයෝගයකින් වායුමය අයන මවුලයක් බිඳීමේදී සිදුවන එන්තැල්පි විපර්යාසය. වායුමය තත්වය යටතේ වායුමය බන්ධන මවුල එකක් බිඳීමේදී සිදුවන එන්තැල්පි විපර්යාසය. පැහැදිලිනේ? වායුමය තත්වය යටතේ පවතින සංයෝගයකින් වායුමය බන්ධන මවුල එකක් බිඳීමේදී සිදුවන එන්තැල්පි විපර්යාසය. ඒතර බ්‍රෝමින් ගත්තොත් Br2 නම් ඒක ඉන්නේ මෙහෙමනේ. Br බන්ධනයක් Br. ඒතර මෙයාගේ බන්ධන විඝටනය කරොත් ඒ කියන්නේ බිඳිනවා කියන එක. Br බන්ධනේ බිඳුනොත් හැදෙන්නේ කවුද? Br. ඒතර මේ වගේ එකක් ගත්තොත් ක්ලෝරින්ට බන්ධන විඝටනය කරොත් Cl2 වගේ ගත්තොත් එයා ඉන්නේ ක්ලෝරින් අණුවක් පරමාණුවක් හා ක්ලෝරින් පරමාණුවක් සම්බන්ධ වෙලානේ. එතකොට මෙයාගේ බන්ධන විඝටනය කරොත් අපිට ලැබෙන්නේ කවුද? Cl පරමාණු. එතකොට මෙයා බන්ධන විඝටනය කරොත් ලැබෙන්නේ Br පරමාණු. එහෙනම් මේ Br2ට බන්ධන විඝටනය කරොත් හැදෙන්නේ Br ගෑස්. එතකොට තුලිත කරන්න මෙන්න මේක බෙදුනොත් එහෙම Br කාණ්ඩ කීයක් එනවද? 2යි Br ගෑස් වලටපත් වෙනවා. පැහැදිලිද අවස්ථාව? දැන් අපි බලමු
8වෙනි අණු කොටසේ මොනවද තියෙන්නේ කියලා. හරි ඊළඟ අණු කොටසට යන්න කලින් තව එක தත්ත්වයක් දීලා තියෙනවා 7 වෙනි අණු කොටසෙන් පස්සේ தත්ත්වයක් දීලා තියෙනවා Br2 liquid heat සම්මත වාෂ්පීකරණ එන්තැල්පිය කියලා. ඒකත් මම චුට්ටක් කියලා දීලාම ඊළඟ කොටසට යන්නම්. යම් කෙනෙක්ගේ වාෂ්පීකරණය කියලා කියන්නේ ද්‍රව අවස්ථාවේ පවතින මූලද්‍රව්‍යයක් හෝ සංයෝගයක් සම්පූර්ණයෙන්ම වායු තත්වයට පත් කිරීමේදී සිදුවන එන්තැල්පි පරයාසය. පැහැදිලිනේ? ද්‍රව අවස්ථාවේ පවතින මූලද්‍රව්‍ය හෝ සංයෝග මවුල එකක් සම්පූර්ණයෙන්ම වායු තත්ත්වයට පත් කිරීමේදී සිදුවන එන්තැල්පි පරයාසය. එතකොට මේකේ වෙන්නේ භෞතික තත්ත්ව වෙනස් වීමක් විතරයි. ඒ නිසා හොඳට මතක තියාගන්න සංඝටකයේ බිඳීමක් ඒ මුකුත් වෙන්නේ නැහැ. ද්‍රව එක්කෙනා කෙලින්ම වාෂ්ප බවට පත් වෙනවා. හරි. අපි දැන් බලමු 8 වෙනි අණු කොටස කොහොමද තියෙන්නේ කියලා. හරි. අපිට 8 වෙනි අණු කොටස දීලා තියෙන 8 හා 9 වෙනි අණු කොටස් දෙකේ දීලා තියෙන්නේ පහත සඳහන් ප්‍රතික්‍රියාවල සම්මත එන්තැල්පි පරයාසයන් ගණනය කරන්නලු. පැහැදිලිද? ඒතර 8 වෙනි එක මම ගත්ත ඉස්සලාම 8 වෙනි එකේ ප්‍රතික්‍රියාවක් දීලා තියෙනවා. එයාලගේ මේ ප්‍රතික්‍රියාවේ සිදුවන එන්තැල්පි පරයාසය හොයන්නලු. ඔන්න දැන් ආපහු අපි අර මුල් වීඩියෝ එකට යනවා. මතක නම් ඔයාලට ප්‍රතික්‍රියාවක එන්තැල්පි පරයාසය හොයන්න පුළුවන් ක්‍රම පහක් තිබ්බනේ. මම ඉස්සෙල්ලා ගානේ 2011 ගානේ පළමු හා ලේසිම ක්‍රමය අරන් ගාන පැහැදිලි කරා. ඒ කියන්නේ අර සමීකරණය අරන් ප්‍රතික්‍රියාවක එන්තැල්පි පරයාසය හෙව්වා. එතකොට මේකේ අර අපි එකේ ඉඳන් 7 දක්වා ලියපු සියලු අණු කොටස් වල එන්තැල්පි අගයන් ටික අපිට දත්තේ දීලා තියෙනවා වෙනම. පැහැදිලිද? එකේ සිට 7 දක්වා අපි ලියපු තුලිත එන්තැල්පි විපර්යාසයන්ගේ ප්‍රතික්‍රියාවල එන්තැල්පි අගයන් ටික අපිට දීලා තියෙනවා. හරි. අපි බලමු අර අපි දන්න සාමාන්‍ය සමීකරණය මේ ප්‍රතික්‍රියාවේ එන්තැල්පි විපර්යාසය හොයන්න පුළුවන්ද කියලා මෙන්න. සිග්මා h ඵල වලින් අඩු කරනවා සිග්මා h ප්‍රතික්‍රියක. ඒතර බලන්න මං කිව්වා මේ සමීකරණය දාන්න නම් අවශ්‍යතා දෙකක් දෙන්න ඕන. දෙකෙන් එකක් දෙන්න ඕන කියලා. මතකද බලන්න? ඒතර ඒ අවශ්‍යතා දෙක දීලා දෙකෙන් එකක් හෝ දීලා නැත්තම් අදාළ ප්‍රතික්‍රියාවේ එන්තැල්පි විපර්යාසය මේ සමීකරණයෙන් හොයන්න බෑ. පැහැදිලිනේ? ඒතකොට මම කිව්වා එක්කෝ අදාළ සංඝටකවල ඔක්කොගේම උත්පාදන එන්තැල්පි දෙන්න ඕන කියලා. එහෙම නැත්නම් අදාළ ප්‍රතික්‍රියාවේ සියලු සංඝටකවල බන්ධන විඝටනය දෙන්න ඕන කියලා. එතකොට මේ සමීකරණය දාලා ගාන හදන්න නම් අදාළ ප්‍රතික්‍රියාවේ උත්පාදන එන්තැල්පි දරගන්න ඕන. එහෙම නැත්නම් අදාළ සංඝටකයේ අදාළ එක් සංඝටකවල බන්ධන විඝටනය දැනගෙන ඉන්න ඕන. අලුත් පොඩි තීරයක් කිව්වොත් එහෙම ඕනෑම මූලද්‍රව්‍යක සම්මත අවස්ථාවේ උත්පාදන එන්තැල්පිය ශුන්‍යයි. එතන මේ මැග්නීසියම් ඉන්නේ සම්මත අවස්ථාවේනේ. ඒ කියන්නේ ඝන අවස්ථාවේනේ. ඒ කියන්නේ මෙයාගේ උත්පාදන එන්තැල්පිය ශුන්‍යයි, බිඳුවයි. එතන මේ බ්‍රෝමීන් වල ඉන්නේ එයාගේ සම්මත අවස්ථාවනේ Br2 liquid කියලා කියන්නේ. එතන මේ සම්මත අවස්ථාව නිසා මෙයාගේ උත්පාදන එන්තැල්පිය බිඳුවයි. හරිනේ? අමතර කරුණක් දන්නේ නැත්නම් ඒක දාගන්න. ඕනෑම මූලද්‍රව්‍යයක සම්මත අවස්ථාවේ උත්පාදන එන්තැල්පිය ශුන්‍යයි. එතකොට මැග්නීසියම් හා බ්‍රෝමින් ඉන්නේ සම්මත අවස්ථාව නිසා එයාලගේ උත්පාදන එන්තැල්පිය ශුන්‍යයි. අපිට ඒක දෙන්න ඕනේ නැහැ. හරිනේ? හැබැයි ගානේ මෙයාගේ උත්පාදන එන්තැල්පිය දීලා නැහැ නේද? බලන්න හොඳට. මෙයාගේ දීලා තියෙන්නේ දැලිස් එන්තැල්පිය විතරයි. පැහැදිලිද? එතන මෙයාගේ උත්පාදන එන්තැල්පිය දීලා නැහැනේ. මේ ප්‍රතික්‍රියාවකවල දුන්න නැතුණාට අපි දන්නවා බිඳුවයි. හැබැයි ඵලයේ උත්පාදන එන්තැල්පිය දන්නේ නැහැනේ. ඊට අමතරව මේක ආගේවත් බන්ධන විඝටනයක් දීලත් නැහැනේ. එහෙනම් මෙන්න මේ සමීකරණයෙන් අදාළ ප්‍රතික්‍රියාවේ එන්තැල්පි පරයාස හොයන්න බෑ. පැහැදිලිනේ? අර මම ක්‍රම පහක් කිව්වනේ. ඒ පහ පිළිවෙල තමයි මම මේ උගන්වන්න හදන්නේ. එතකොට මේ ප්‍රතික්‍රියාවක එන්තැල්පි පරයාසය හොයන්න දුන්නොත් ලේසියෙන්ම බලන්න මේ ක්‍රමයෙන් හදන්න පුළුවන්ද කියලා. මේ ක්‍රමයෙන් බැරි වුණොත් තමයි වෙන ක්‍රමයක් ගැන හිතන්න ඕන. දැන් අපිට මේ දීපු ගානේ නම් මේ සමීකරණ ප්‍රතික්‍රියාව හොයන්න බෑනේ. ප්‍රතික්‍රියා එන්තැල්පි පරයාස හොයන්න බෑනේ. එහෙනම් අපි වෙනත් ක්‍රමයකින් හිතන්න ඕන. එතකොට මෙන්න මේ සමීකරණයෙන් ගන්න හදන්න බැරි නම් එතකොට ඔයාලා හදන්න ඕන එන්තැල්පි චක්‍රයක් මගින්. පැහැදිලිද? මේ 100%ක් මේ කියන්නේ හැම ගානක්ම එහෙම කියලා හිතන්න එපා. බොහෝ ගණන් එහෙමයි හදන්න ඕනේ. එතකොට මේ සමීකරණයෙන් ප්‍රතික්‍රියාවේ එන්තැල්පි පරයාස හොයන්න බැරි නම් එන්තැල්පි චක්‍රයකින් තමයි මේ අදාළ ප්‍රශ්නේ නැත්නම් ප්‍රතික්‍රියාවේ එන්තැල්පි පරයාස හොයන්න වෙන්නේ. එතකොට මම මෙන්න මේ ගානේ එන්තැල්පි පරයාස නැත්නම් මේ ප්‍රතික්‍රියාවේ එන්තැල්පි පරයාස හොයන්නේ එන්තැල්පි චක්‍රයක් මගින්. පැහැදිලිද?
මොකද හේතුව අපිට මේ දාන තියෙන ලේසිම සමීකරණ දාලා අදාළ එක්කෙනාගේ එන්තැල්පි පරයාස හොයන දත්ත ටික දන්නේ නැහැ. අපි බලමු මේ ගානට එන්තැල්පි චක්‍රයක් දාන්නේ කොහොමද කියලා. හරි. අපි බලමු දැන් මේ ගැටලුවේ මේ ප්‍රතික්‍රියාවේ එන්තැල්පි පරයාසයේ එන්තැල්පි චක්‍රයක් දාලා හදන්නේ කොහොමද කියලා. පොඩි ගැටලුවක් තියෙනවා. මොකද මම ඔයාලට තියරි කියන්නේ නැහැනේ. ඒතකොට ඔයාලට කවුරු හරි කෙනෙක් තියරි උගන්වලා ඇතිනේ. ඒත් එක්ක තමයි මේක යන්න ඕන. හරිනේ? එතකොට මම මේ කරන්නේ අදාළ පාස් පේපර් ටික විවරණය කිරීමනේ. මම අදාළ තියරි ටික දාලා විවරණය කිරීම තමයි විස්තර කරන්නේ. හරි අපි බලමු. එතකොට සමහර ළමයින්ට මම මේ අර අපි ඉස්සෙල්ලා ලියාගත්තු ප්‍රතික්‍රියා ටික තියෙනවනේ මම ආපහු ඒක කොනක ලියාගත්තා. ඔයාලට පැහැදිලි කරලා පෙන්නන්න ඕන නිසා. හරිනේ? එතකොට ඔයාලා මතක තියාගන්න මේ වගේ ප්‍රතික්‍රියාවක එන්තැල්පි පරාසය හොයන්න ඕන වුණොත් එන්තැල්පි චක්‍රයක් මගින්. හරිනේ? එතකොට කරන්න ඕන මෙන්න මේ ප්‍රතික්‍රියාව අයිති වන විදියට චක්‍රයක් හදා ගන්න ඕන. පැහැදිලිද? එතකොට යම් ප්‍රතික්‍රියාවක එන්තැල්පි පරාසය හොයන්න ඕන වුණොත් ඒ ප්‍රතික්‍රියාවත් ඇතුළත් වන විදියට චක්‍රයක් නිර්මාණය කරන්න ඕන. පැහැදිලිද? අමතර කරුණක් විදිහට මම කියන්නම් මෙන්න මෙහෙම කතාවක්. ඔයාලා අහලා ඇති හෙස් නියමය කියලා. හෙස් නියමය කියලා ඒක මම චුට්ටක් පැහැදිලි කරලා මේ ගානට එන්නම්. වෙලාව පොඩ්ඩක් යනවා. නමුත් ඒ තියරිය පැහැදිලි කරලා මේ ගානට එන්නම්. එතනින් තමයි එන්තැල්පි චක්‍රය කියන එක එන්නේ. ඔය හෙස් නියමය කියන්නේ මෙන්න මෙහෙම දෙයක්. අපි හිතමුකෝ මේ වගේ එකක්. A කියන එකේනා B බවට පත් වෙනවා කියලා. පැහැදිලිද? එතන මේ A කියන ප්‍රතික්‍රියාවක B බවට පත් වෙනවා. එතකොට මේ ප්‍රතික්‍රියාවේ එන්තැල්පි පරයාසය අපි හිතමු ඩෙල්ටා H එක කියලා. එතකොට ඒ ප්‍රතික්‍රියාව තවත් පියවර කිහිපයකින් වෙලක් වෙන්න පුළුවන් නම්. හරිනේ? ඒ කියන්නේ මේ A කියන එකේනා B බවට පත් වෙන්න කලින් A කියන එකේනා M බවට පත් වෙලා මෙයා X වගේ බවට පත් වෙනවා. මෙන්න මෙයා නැවත B බවට පත් වෙනවා කියලා අපි හිතමුකෝ. ඒ කියන්නේ යම් ප්‍රතික්‍රියාවක් පියවර කිහිපයකිනුත් වෙන්න පුළුවන්. පැහැදිලිද මම කියන එක? යම් සමස්ත ප්‍රතික්‍රියාවක් පියවර කිහිපයකිනුත් වෙන්න පුළුවන්. එතකොට ඔය වගේ අවස්ථාවල තමයි හෙස් කියන කෙනා කියන්නේ නැත්නම් හෙස් නියමයේ යෙදෙන්නේ යම් ප්‍රතික්‍රියාවක් පියවර කිහිපයක එකතුවක් විදිහට ලියන්න පුළුවන් නම්. ඒතර බලමුකෝ මේ A කියන එක්කෙනා B බවට පත් වෙන ප්‍රතික්‍රියාව පියවර කිහිපයකිනුත් වෙන්න පුළුවන්. A කියන එක්කෙනා M බවට පත් වෙනවා, M කියන එක්කෙනා X බවට පත් වෙනවා, X කියන එක්කෙනා තමයි අවසානයේ B බවට පත් වෙන්නේ. පැහැදිලිද? එතකොට මේ සමස්ත ප්‍රතික්‍රියාව පියවර කිහිපයකින් ලියවිලානේ. එතකොට ඔය හෙස් නියමයෙන් කියන්නේ යම් ප්‍රතික්‍රියාවක් පියවර කිහිපයක එකතුවක් ලෙස ලියන්න පුළුවන් නම් එම එක් එක් පියවරවල එන්තැල්පි අගයන්ගේ එකතුව සමානයි සමස්ත ප්‍රතික්‍රියාවේ එන්තැල්පි විපර්යාසයට. පැහැදිලිනේ? එක් එක් පියවරවල එන්තැල්පි අගයන්ගේ එකතුව සමානයි සමස්ත ප්‍රතික්‍රියාවේ එන්තැල්පි විපර්යාසයට. ඒ කියන්නේ එහෙනම් ඩෙල්ටා H2 ධන ඩෙල්ටා H3 ධන ඩෙල්ටා H4 සමානයි හරිද ඩෙල්ටා H1ට. ඔන්න ඕක තමයි හෙස් නියමය කියලා කියන්නේ. එතකොට මෙන්න මේ වගේ චක්‍රයක් මේ චක්‍රයක් නෙවෙයිලා තියෙන්නේ. මේ වගේ චක්‍රයකට කියනවා එන්තැල්පි චක්‍රයක් කියලා. පැහැදිලිද? තියරි දන්නේ නැති ළමයින්ට ඕන මම තියරි පැහැදිලි කරා. ඒතර එන්තැල්පි චක්‍රය කියන්නේ මේ වගේ මෙන්න මේ වගේ ප්‍රතික්‍රියා කිහිපයකින් චක්‍රයක් හැදෙනවා නම් එන්තැල්පි තියෙන. ඒවට කියනවා එන්තැල්පි චක්‍රයක් කියලා. විශේෂ දෙයක් මේ එන්තැල්පි චක්‍රය තුල දැලිස් එන්තැල්පි අඩංගුයි නම් ඒ කියන්නේ මේ එක පියවරක දැලිස් එන්තැල්පි අඩංගුයි නම් ඒ වගේ චක්‍ර වලට විශේෂ නමක් කියනවා බෝන් හේබර් චක්‍ර කියලා. පැහැදිලිනේ? එන්තැල්පි චක්‍රයක් තුල දැලිස් එන්තැල්පි ප්‍රතික්‍රියාවක් අඩංගු වේ නම් මොනියම් හෝ පියවරක ඒ දැලිස් එන්තැල්පි අඩංගු වෙනවා නම් අන්නේ චක්‍ර වලට කියනවා බෝන් හේබර් චක්‍ර කියලා. එතන නැත්තම් වචනේ වෙනසක් විතරයි නැත්තම් ක්‍රියාවලිය සමානයි. පැහැදිලිද? එතකොට S නියමය දාලා තමයි එන්තැල්පි චක්‍රයකින් යම් කෙනෙක්ගේ එන්තැල්පි පරයාසය හොයන්න වෙන්නේ. එතකොට මේකට තවත් ක්‍රමයක් කියන්න පුළුවන් ඕනනම් මේ මම ඉස්සෙල්ලා කිව්වේ එක් එක් පියවරවල එන්තැල්පි අගයන්ගේ එකතුව සමස්ත ප්‍රතික්‍රියාවේ එන්තැල්පියට සමානයි කියලානේ. ඒ වෙනතම මේක තවත් ක්‍රමයක් කියන්න පුළුවන් ඕනනම් යම් චක්‍රීය දිශාවක් ඔස්සේ එන්තැල්පි අගයන්ගේ එකතුව නියතයක් කියලා. ඒ මොකද්ද? බලන්නකො මෙන්න මේ ඊතල ටික එකම දිශාවකටනේ ගමන් කරන්නේ.
මේ එන්තැල්පි ප්‍රතික්‍රියා ටික එකම දිශාවකින් ගමන් කරන්නේ මේ ඊතලයේ ඊස අනිත් ඊතලයේ පිටිපැත්තට සෙට් වෙනවනේ. ඒතකොට මෙහෙම යනකම්ම මේක එකම